हेलो फ्रेंड्स, वेलकम बैक टू अनदर गेम प्ले वीडियोस। ओनली थिंग अदर प्ले करंडी यानी क्राफ्ट मैन इटिंग बंग मिन्न मेहमय वडे वेन्नी 4.2 स्टार्स एक्कम 100 मिलियन डाउनलोड तीन मे गेम एक वाट पुलुवन मम पाला डिस्क्रिप्शन एके दाला तीन लिंक एकेन डाउनलोड करगन्न केमतिया डाउनलोड करला प्ले करला बलन्न मेकत माइनक्राफ्ट वगेम गेम एक माइनक्राफ्ट वगेम मेकेत हेम मगुलेम कोटु कोटु हेम मगुलेम कोटु कोटु दिब्बाय किला मम मेरेन्ने अभी अभी सुंदर गिंदर गंगा का कसबड़ी इन मन देखा रही विलेज रखती ना गिहि बल में पीवे तेरे अरे पी नहीं आता बोले मिहाई वाले गिहि मुको नेगे गमु नागिन ने हमार बम्मी वागे और डोमे तीन विलेज जग इधर मंगा रही देख के मुकद्दे कमर ने कमर विलेज जग ने वाले उन्हें मेती ने विलेज जग कूम देख अन्य विलेज सत्ती ना मिनीसु सातुरी जीवत है सुंदर गिंदर गम्मा है सुंदर किसे तक गिंदर तीन दंडे बम्मे की बड़ा हमारा तीन गिर अन्ना रे मुकद तीन हमारे सी सोम्बी एक नहीं थे इन्हीं का ना बंगू सोम्बी आर नींद गिनने दुखो इधर उदय महल लाती है नहीं कौन द विलेज जग हाँ बड़ा मेरे विलेज जग पेट्टी है मतीना तो किया अपने गांडा पुलवान दिया पेट्टा कम बोला अपने गांडा पुलवान बड़ूटी है ना तो किया නැද්ද මේ විලේජ් එකේ යා විලේජස් එක නම් හෙනට ඉන්න බම් මේකේ බලමු අපිට අත ගාගෙන යන්න පුළුවන් දෙයක් තියනවද කියලා මේකේ නම් මොන හරි මැටි ආ මේ තියෙන පෙට්ටකම අඩෝ ඒක යාමාරයක් විතරයි බන් තියෙන්නේ ගන්න පුළුවන් දෙයකට අපි යාමාරයක දාගමු අඩෝ මගේ කැරට් එක කෙල්ලෙද්ද අඩෝ මට කෙල්ලෙද්ද ඉන්නේ අඩෝ සිරාවටම දැන් කෙල්ලෙක්ගේ කැරට් එකක් තිබ්බයි කියලා මම මැරෙන්න ඒක අපි අමතක කරලා දාමුකෝ මේකට ස්කින් දාන්නත් පුළුවන්ද කොහෙද මම දැක්ක පටන් ගත්ත සෙටින් වල ස්කින් කියලා එකක් කැම තියෙනවා මම බැලුවේ නෑ ඒවා ඕවා බලන්න කොහෙද මම අපිට වෙලාව කාලේ රන්න සමානයි නේද අන්න ඒකයි ක්‍රාෆ්ටි ටේබල් එක පෙට්ටකමක් බම් මට ඕනේ පෙට්ටකම් වල බඩු තියෙන්නේ මේ තියෙන්නේ ගම්මාන පේ ගම්මාන පේලියක්ලු ජීවල් පේලියක් නේ ඒකෙත් මොකුත් නෑ බා දැන් මේකට යන්නේ කොහොමද මේකයි දොර මෙච්චර උඩ තියෙන්නේ ආ මෙන්න මේ කඩලා අරගෙන දාගමු मैंने मेतन मैंने मेक बांग हेलो अरे ये का नेगम नेगपंग नेगपंग योग किस नहीं बांग अड़ूगा नहीं दाब करने बांग मेसी आप करने एक ही मेक मट किया ना तब तो कुना बांग थामा तू वीडियो के टा लाइक कर अपने चाहिए ना मुखाद्दे बांग इतनी निकाम तीन बटन निकने ओको बंदे मुकड़े लोब रहनी लोब ने तो बला दान दे ये तक में तीन सब्सक्राइब कर अपने चाहिए ना ये बटन निकाल तो बला दान दे मेक मुका खरी मुरा कुटिया कुंडे दी बांग උඩට යන්න තියෙන්නේ අර මොනවද බං ඒ ඉන්නේ විලේජස් ලා ආරක්ෂාවට ඔක උඩට ඉන්න ඇතරට කෙලි දුනු හැම තියාගෙන ඔක උඩ එන උන්ට ගහන්න මේකත් තියසි බං මේක ඇඳක්වත් දැක්කේ නෑනේ මං තාම මුන් නිදියන්නේ නෑ මේ ආය උඩට යන එක අර ඉන්නේ බැටළුවෙක් නේද බැටළුව තුන් දෙනෙක් වනි බං මට ඇඳක් හදාගන්න මුට දීගමු ෂොට් එක කොහෙද පෙන්නේ කොහෙද පෙන්නේ වැ පොඩ්ඩක් කොහොම ඉන්නකෝ වාඩි මං කුතිම සසනේ ලබා දෙන්න දැන් සැපද තව දෙකක් ඕනි මට එකලුවම කුට්ටියක් හම්බුණා අන්න අතට තව එකක් ඉන්නවා ඊට කලින් අපි මේ ගහ කපන් ඉමුකෝ සාමාන්‍යයෙන් ගහ කපා ගන්න එපා අපි ගේම් එකට ආහම අද බං වීඩියෝ එක පටන් ගත්ත වෙලාවෙ ඉඳන් ලේක් කෑ ගහනවා මල වාතයක් බං ඔය ලේනුන මහ හිනම ශාපයක් ඉස්සෙනම ආස සතෙක් දෙන්නම අකමැතිම සත්තුන් එකෙක් බං එයි බං කෑ ගහන එකම නෙවෙයි පොල්ලත්තක් වටුණා ගහකින් ගෙඩියක් වටුණා मेरिंदा दिन मुझे शाप याद मंदन ने बा बट आहू ना मंदा नहीं करना दी मुझे इलाट आहू इन्ने बाला मुँह अभी लीबली मिपंटी का दागन डा पिटौना करना मुझे मैं क्राफ्टिंग टेबल लेकर जाऊंगी नहीं पाई हर ये अपने क्राफ्टिंग टेबल ले कोई हंगर किया आगम मेहनती है ला देंगे मिपंटी का दागम को माटो नहीं मिलेगा अरे बैठ अपरा भी नहीं ली ठीक है अन्न बैठल भी अन्न बैठल भी बैठल हो तू भी जीवित परित्याग करवा अरे वो जीवित परित्याग करा देख कहीं मैं क्यों एक पा रहा है देख कहीं मैं एक पा रहा है कि वो जीवित परित्याग करवा की ना वो एक ही मकर है मैं की नोने की मंकी ने दिया ना मैंने कहा तब बैठल एक खुआ नोने मैं कोई नहीं अरे सिरा उठ मैं मुकदमी पता लग नहीं है मैंने मैं इतना पता लगती है ना गिहिं बलम आयन ही मत दीना तो किया नहीं नहीं मैं कुछ नहीं दे
අනහරේ කෝල්ඩන් තිබ්බා. මෙතන අපි ක්‍රාෆ්ටින් ටේබල් එක තියාගමුකෝ. මුලින්ම මේ කොබල්ට් ස්ටෝන් ටික කඩාගමු. කොබල්ට් ස්ටෝන් වලනේ නේ අපිට. කොබල්ට් ස්ටෝන් වෙපන් වලට ස්ටෝන් වෙපන් වලට අපි මාරුවෙමු. ටක් ගාලා මේවා ටික කඩාගෙන. ගැම්මෙන් කඩාගමු අපි. ගැම්මෙන්. හරි අපි දැන් ස්ටෝන් වෙපන් ටික හදාගමුකෝ. හඩුව ගල් කට්ට පොර ඔච්චරයි ඕනි. දැන් අපි ටික පිළිවෙල දාගමු මෙතනට ඕනි කඩුව. ඊළඟට මොකද පොරව දාගමු. ගල් කට්ට. මේ ටික අපි අයින් කරගමු. මේ ටික උඩට දාගමු. මට බැටරිලුවම දෙකක් තියෙනවා. තව එකක් ඕනේ දැක්ක දාගන්න. මේ කඩුව හැමත් එපා. හරි මේ ටික විතරයි මට ඕනේ. මේකත් කඩාගමු. දැන් මේ කොහරි කෝල් තිබ්බ නේද? කොහෙද කෝල් තිබ්බේ? ආ මේ තියෙන කෝල්. මේ කෝල් ටිකත් කඩාගමු. අපිට කෝල් ඕන වෙනවා. රෑට පන්දම් හිම හදන්න ඕන වෙනවනේ. එනේ තත් හදිස්සියට අයින්ටික් කියම හම්බුනොත් පුච්ච ගන්න එහෙම. කෝල් ටිකක් තියෙන්න දෙපයි. මේ ටික කඩාගමු අපි ගැම්මි. නිකන් නෙමෙයි ගැම්මෙන් කඩාගන්න ඉබා. තා තියනවද? ආ තා තියනවා බම්මි. අන්න හරි බැටලුවෙක් ඉන්නෝ. දෙන්නෙක් ඉන්නෝ යකෝ. මට බැටලුවෙක් හොයව හැටි. ඩපං කොතොට පං දැක්කනේ මං දෙකයි දුන්නේ. මට දැන් එදක් හදාගන්න පුළුවන්. තව බැටලුවෙක් හිටියනේ. වැඩි වෙන්නේ නැහැ පුටස් ෂොට් එක දෙමුද? කොහෙද ඌ ගියේ? වතුර දහන් වුණාද? වතුර දහන් වෙලා ආවෙ ඉන්නේ. ආ දෙන්නෙක් ඉන්නවා තව බං. බලන්න කොයිචල හොයන වෙලාව හිටියම නැහැ. හතරයි. ඔන්න පස්වෙනි. බැටලුවම කුටි මට පහක් හම්බුණා. ඔර ශිරාවටම දෙම්මට ඇඳක් හදාගන්න පුළුවන්. ගෙම්මත් තමයි. අපි යන් විලේජ් එක පැත්තේ හිස් ගෙවල් තිබ්බ නේද මං අර? මොකුත් නැති. ඕකක් අරගෙන අපි ඇඳක් කියම දාලා ලස්සනට හදාගමු. හොඳ ගයක් හොයාගමුකෝ. මේකේ මොනක් තියෙන්නේ? මේක හිස්. මේකේ මොකුත් නෑ. අපි මේකේ හදාගමු ලස්සනට. මෙතනින් ක්‍රාෆ්ටින් ටේබල් එක තියමු. ඊට පස්සේ අපි ඇඳක් හදාගමුකෝ. රතු ඇඳක් හදුවේකි. ඔර ශිරාවටම කොහෙන්ද? මේ තියෙන ඇඳ. ඇඳ අපි තියාගන්නේ කොහෙන්ද? මෙතනින් තියාගත්තා. හරි දැන් ඇඳ අපි ෂෝස් මල් සේව් කරගත්තා. හොඳටම රෑවිල අප්‍රේන්ස්. දැන් ඉතින් රෑට එන චණ්ඩි එනවලු. තම චණ්ඩි ඇවිල්ලා නේ බා. ආවනම් දණි කරනදී මං ගාව දැන් වෙපන් තියනවා බා. ස්ටෝන් වෙපන් වලට එහෙම මාරු වෙලා තියෙන්නේ. දින්නේ කන පැලෙන්න ආවොත්. මොකද පේදිත් නෑ බම්මට. කොහෙන් චණ්ඩි එන්නේ නැද්ද? මේකත් කපමු. අඩු ශිරාවටම මම මොකටද මේ පිකැස් එකෙන් ගහන්නේ කියනක මං ගල් කට්ටෙන් ගහන බං ගාට පොරවක් අතේ තියාගෙන පොරවක් නැත්තම් සාධාරණ හේතුවක් කියන්න පුළුවන්. අඩු එහෙමත් කත වැඩ වෙනවද මිනිසුන්ට? හරි මේ ඉන්නේ පික්කෙනෙක්. හෙලෝ මට ඕනේවා මරන්න. කොහොමද ප්‍රින්? වයිවරයි. කූදෙන් රෑට එන චණ්ඩි එහෙම පේන්නේ නැද්ද? උන් මට බයි හැංගිලාද? මේ ඉන්දමන් කෙනෙක් නේද? කළු යකෙක් නේද? ඔඩු ශිරාවටම ශිරාවටම මාව දැක්කද? ඌ ශිරාවටම මාව දැක්කලු බං. හරි වැඩි. දැන් ගහනවලු බං. හරි වැඩි. දැන් මොන දෙවියන්ට කියන්නේද? ඌ ගහනවලු කියන්නේ. ඌ ගහනවා කියන්නේ මම බය වෙන්න ඕනේ. මෝඩයෙක් බං. ඒ පාරම ස්පයිඩර් කෙනෙකුත් වාචයක් වෙනවා බං ඇවිල්ලා. ඔඩු කිරිපර කෙනෙක් නේද? දුරවපක්. ඔඩු දුර වෙවනි බං. ඒ මන් දුර වහලා ඇතුලේ නන් හිටියේ. කොහොමද මං එළියට ආවේ? අඩු ශිරාවට මොකක්ද සිද්ධ වුනේ? පඩුවර ඉන්දමණියනි අර ඉන්නේ. ඌ වලියට දෙන්නේ. ඌ සොම්බියෙකුයි ස්පයිඩර් කෙනෙකුයි එක්කගෙන වලියට එන්නේ බා. බලන්න. නැලේ රංචු පිටින් ආවට සිංහයනේ තනියම යකෝ. ඒකනේ මම මේ තනියම කොහොම ගානද මං තනියෙන් ඉන්න මිනිස්සෙට. මේ වෙවිල මානව හිමිකම් උල්ලංඝනය කිරීම බා. උඹට දෙන්නම්කෝ මං. දැන් වරෙන්කෝ. උඹට දිනවම මමයි කැෂිල් හැදෙන්නේ. දැන් වරෙන් ඔය චණ්ඩියා කියලා හිතන් හිටියේ. දැක්කනේ මැද්දර පැනපු ස්පයිඩර්ට වෙච්චදී. උඹට තේදීම තමයි දැක්කනේ. බල ඊසි බං මහලකු චණ්ඩියා මේ සොම්බියා බත් චණ්ඩියෙක් කියලා මිතන් ඉන්නේ මෝඩයක දෙක්කනේ බං මාත් එක්ක හැප්පෙන් දෙන ඕනේ ගෙට වෙන ඉරනම අන්තිමට මාත් එක්ක හැප්පෙන් දෙන මුඛාවත් ඔය දිහා තමයි වෙන්නේ අද දවසේ මේ පැත්තේ සද්දබද්ද වැඩි වෙන ටිකක් එහෙමයි කියලා මම මැරෙන්න දැන් මගක් රෙකෝඩ් කරන් අපේක ඩිලීට් කරලා දාලා තවයක් රෙකෝඩ් කරන්නද ගිහිල්ලා බෑනේ ඒ හින්දා අපි රෙකෝඩ් එක කරගෙන මියන් වැඩි අපේ වැඩි අපි ඔන්නේ ගේම් එක ප්ලේ කරගෙන ඉමු බං වටේ පිටේ සද්ද තිබ්බයි කියලා අපි ෂෙයාරෙන්න හොඳනේ අද සද්දබද්ද වැඩි ඔය සද්දබද්ද කරන උන්ගේ අම්මා අප්පා ඉන්නවනම් මොකුත් වෙන්න එපා. අර ඉන්නේ සොම්බියෙකු ස්පයිඩර් කෙනෙක් වෙන්නේ. දෙන්නම් කොම්බලට මම. බල ලොකුයි දැක්කනේ බං මුන් ඊහි බම්මට. බල ලොකු නෑ බං. ලොකු නෑ තමයි කොහමත් ඉතින්. මං නම් ගොඩක් ලොකුයි. අන්න ඒකයි. තව චණ්ඩි කවුරු හරි ඉන්නවද කිරිපර කියලා ලොකුද? ඔය කිරිපර කියලා වට බය නෑ මල්ලි.
වකිරිපිටි හදනවද? වකිරිපිටි සංස්ථාද වැඩ කරන්නේ? ආ ලොකුනේ වට එකයි දෙන්නේ. දැක්කනේ එකයි දුන්නේ. අයිය ෂොම්බි කියලා ලොකුද? වා ෂොම්බි කියලා ලොකුනේ මල්ලි. දැක්කනේ මල්ලි ලොකුනේ කියලා මං කිව්වනේ. ඊහි බම් මුන්න. මයින්ක්‍රාෆ්ට් වලට මේක ලීහිද මන්ද? ක්‍රාෆ්ට් මේ. මේ මොකද මේ හැලපියට දෙන්නේ මං ඉතින් දන්නවනේ. ඊහි ගහන්න බම් මුන්න. කෑම මොනවාද මන් තියෙන්නේ? ඇපල්ද? බීට් තියෙනවා. බීට් දෙකක් තියෙනවා. බීට් දෙක කාලා බලමු. ඇපල් එකත් ගමුකෝ. හරි මේක කාලා බලමු අපි. රස කොහමද කියලා. ආ හරි ඇපල් එක කෑම බඩ පිරුණා. මේ ඉන්නේ තාත් ඉන්දමන් අයියා කෙනෙක් නේද? කළු යකෙක් නේද? ඉන්දමන් අයියා මල්ලි. වරෙන් වලියට. වට වලියක් ඕනේ නැම් මං රෙඩි. කෝය. වා ඉන්න කොයා බයද? වා ඉන්නකෝ. ඉන්දමන් කියලා කව ලොකු නෑ බං ඉතින්. ඉන්දමන් කියලා ලොකු නෑ බං. වායි කටේකට බලන්නකෝ. වට දෙකයි දෙන්නේ. දෙකක් ඉවර තුන හතරක් දෙනවා ඉතින්. කොමල් වා ඉවරයිනේ බං ඉතින් දැක්කනේ ඊහිනේ. නිකන්නේ කෑවිල්ලගෙන. දැන් මේ සොම්බි පොට් එකක් කියන චන්ඩියා කියලා බං හිතන් ඉන්නේ. දැක්කනේ මං චන්ඩිකන් දෙකෙන් තුනෙන් බැස ඇටි. මං හිතන් ඉන්නේ ලොකු චන්ඩි කියලා. පුළුවන් බං මුන්ට මාත් එක්ක හැප්පෙන්නේ. බේනි. මේ සොම්බි විලේජ් එකේ නේද? ගමේ හිටිය විලේජස් වලට සොම්බිස්ලා වැඩේ දීලා බං. මන්නේ එකයි. මේ කිරිපරයා මේ වා කිරිපිටි සංස්ථාය වැඩ කරා කියලා ලොකුද? දීපන් මට කිරිපිටි බෑග් එකක්. කිරිපිටි පෙට්ටියක් දීපන් යකෝ. දුන්නේ දැක්කම වෙච්ච දේ. කිරිපිටි දුන්නේ නෑනේ. ඒකයි ඔකට මැරෙන්න උනේ. මේ මොනවාද මේ? ලාව නේද? මේ ගමේ කම්පල නේද? කම්පලේ ලිපමන් ගලව ගන්නවා. තරහ නෑනේ. ඒ දෙකක් තුනක් තියෙන ඔක්කොම ටික ගලව ගන්නවා ඉතින්. තරහ වෙන්න එපා. දෙකයි තිබ්බි. බලහම මේකේ පෙට්ටකමක් තියෙනවද කියලා. මොනවාද පෙට්ටකම තියෙන්නේ? අර මං ආපු තැනම තමයි මුලින්ම. මේ විලේජ් එකේ ආවයින් ආවේ මං තාම දැක්කේ නෑ බං. කිසිම ගෙදරක ඇඳක් තියෙනවා. මුන් නිදියක් නැද්ද දන්නේ. අඩෝ ශිරාවටම දැන් මගේ ගෙදරකෝ. මේකද? උඩ නගින්න බෑනේ ඉතින්. මේක නෙමෙයි. දැන් මං අර ඇඳක් කියම දාපු ගෙදර කොහෙද මං තිබ්බේ? ඒක හොයන් ඔක්කොටම කලින්. අන්න අරක විලේජස් සෙට් එකක් ඉන්නෝ. නැද්ද මගේ ගෙදර? කොහෙද මං අර ඇඳ දාපු ගේ? එහෙම ගියක් පිටින් අතුරු දහම් වෙන්න පුළුවන්ද? සාමාන්‍ය වෙන්න බෑනේ. ඒ වුණාට වෙලානේ. එම චණ්ඩියෙක් කියලා හිතන් ඉන්නේ. ආ චණ්ඩියෙක් කියලා හිතන් ඉන්නේ. දෙක්කනේ චණ්ඩියගේ නොණ්ඩිය වෙච්ච හැටි. බලන්න මේ තියෙන හොඳ ගියා. මේකද මගේ ගේ? අඩෝ මෙතන රැස්වීම ශාලාව දුකද බං? මං දොර වහලා ඉන්න. මොකද්ද මෙතන සිද්ධ වෙන්නේ? ඔව් මෙතන පොඩි රැස්වීමක් කියන්නේ ගමට සොම්බිස්ලා පහර දෙනවා. කවුද නිර්භීතව ඉදිරි එහෙම නැද එළියට ගිහලා සටන් කරන්න ඉදිරිපත් වෙන්නේ? ඔව් කිසි දෙයකට බය වෙන්නේ බං මං ඉදිරිපත් වෙන්න. මං එළියට ගින් දෙන්නම් ওই සොම්බිස්ලට. ඔයාලා කිසි දෙයකට බය වෙන්න එපා. මං එක සොම්බියෙක්වත් ඉතුරු කරන්නේ නැහැ. ඔයාලා ආරක්ෂා කරනවා කිසි දෙයකට බය වෙන්න එපා. ගේම් මත නදන යකාමෙන් ගේමට වැහලා තින්නේ. වල බයින්නේ වල බයින්නේ මහත්තයෝ. මෙතන hina ලොකු සීන් එකක් එනවා. මං එලියටකින් වලියට සෙට් වෙන්න. ඒගොල්ලෝ කිසි දෙයකට බය වෙන්න ඕනේ නැහැ බං. උන් ටික ඔක්කොම මැරුණත් මං බේරිනවනේ. අන්න හින්දා බය වෙන්න දෙන්නේ. මුන් අපි දාලා ලොක් කරමු බං. ඒතර මුන්ට එලියට යන්න බෑනේ. ඔන්න උන් ආරක්ෂිතයි. දැක්කනේ මගේ මොලේ. මං කිව්වනේ සොම්බිස්ලා මරනවා කියලා. ඉතින් බෝ මරනවා. දැක්කනේ බං මගේ මොලේ. මේ වෙච්චර අමාරු නෑ බං. මුලින් කල්පනා කරලා ගහන්න ඕන ගේම බං මෙතන තියෙන්නේ. ටික ටික උදෙත් වේගෙන ඉන්නේ. මේ මොකද්ද මේ මගේ කියන්නේ බං? අඩෝ ශිරාවට මේ තියෙන්නේ නේද? අපි නිදාගමු. උදේ වුණාද? උදේ වුණානේ ඉන්න. බල මොනවද මං ගා තියෙන්නේ? ඇති දැන් නෑ බං. අම්මට උඩු. මේ මොකද ආවි? හෙලෝ. අපමට ගහනවද? බෝ මාරනවා යකෝ. ඔය ලොකුනේ දැනගෙන ඉන්නේ. ඔය ලොකුනේ දැක්කනේ මම මහ ලොකු චණ්ඩියට වෙච්ච දේ. ඌ කොහොමද මං දොර ගාව හිටියේ? ඌ දොරයින කම්බලෙන් ඉල්ල බං මාව මරන්න. බලතන මේකෙත් ඇටි. අන්තිමට මැරුණේ කවුද? මං එකපාරට දැක්කේ නිකන් විලේජස් කෙනෙක් වගේ බං. මේ ලිප් දෙකත් අපි ලස්සනට තියාගෙන මස් ටිකක් හැම දාගම ලිපට. කොහොමද මම මේකට මස් දාන්නේ? හරි කොහොමද මම දැන් කෝල්කෝ. ආ කෝල් ටිකක් දාන්න ඕනේ. කොහොමද කෝල් දාන්නේ? එකක් නම් ගියා. හා හරි. අපි උදේ පාන්දරින් පොඩ්ඩක් එළියට ගිහින් බලමු. එළියේ පරිසරයේ සුන්දරත්වය බලමු. දේ පාන්දරන්න අස ජෝඩුවක් එමින් ඉන්න. අස ජෝඩුවක් කියවට අස්සෙකුයි බැටල් එකකුයි බං. ගැලපෙන්නේ නැනේ කීයටවත්. බලන් ඒකෙත් ඇති. මොනවද තියෙන්නේ උදේ පාන්දර කොහමද අපි? රතුවල්නේ බං මේවා. මං කියන්න ගියේ දෙලුම් කියලා. මම හිතේ කිරිපර කෙනෙක්. ඔතන කපුරන්නේ මහේ මිනිස්සෙක්ගේ අහිංසක වගාවක්. බෝ මරනවා යකෝ. පේනනි මගේ ඇතේ පොරවක් තියෙන්නේ. සිල්ලන්නේ. එකයි දෙන්නේ බං උඹට. මොන බලන් උඹට එකයි දෙන්නේ. දැක්කනේ එකයි නෙදුන්නේ. ඊහිනේ බං. උන්ට හතරක්ද කොහෙද ගහන්න ඕනේ මං ප්‍රෝවේ. මේ නිෂ්පයිඩ කෙනෙක්. ඌ කොළපාටද මන්ද බං. ඌත්තිවර. තව චණ්ඩි ඉන්නවද? අන්න අතන විලේජස්ලා ගොඩක් ඉන්නවා.
අර සුදු පාට ඇඳගත්ත විලේජර්ස්ලා මයින්ක්‍රාෆ්ට් වල නෑ නේද? මම මයින්ක්‍රාෆ්ට් වල කොහෙවත් දෙකනේ සුදු පාට ඇඳගත්තු. මෙහෙමුන් නෑ නේ මයින්ක්‍රාෆ්ට් වල. අඩෝ ශිරාවටම. මේ මොකද මේ? පලයන් ඇටුවට. භාගයක් ඇටුවට දාගෙන ඉන්නවා. මෝඩයක. ආ මේක දෙන්නේක් ඉන්නවා බං. හරි බං ඉතින් ඒක දෙන්නේක් ඉන්න එකෙන් වැඩක් නෑ. ඒකත් අපි අමතක කරමුකෝ. දැන් නම් මට නිදිත් මතයි බං. බලන් ඉතින් අපි රාත්‍රී 10ක් කෑරලා ඉඳලා උදේ නිදාගත්තේ. පොඩ්ඩ වෙලා නිදාගත්තේ. නිදි මතයි බං. ඉතින් මං නම් දැන් යන්න හිතින්. ඉතින් බං තමත් වීඩියෝ ලයික් කරපෙන තැන් ඉන්නවනේ ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරපෙන තැන් ඉන්නවනේ සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් කොල්ලෝ ඉතින් අපි ගියා. අදට වැඩේ ඉවරයි.